හරි අපි තීරණය කරා අපේ online and digital marketing course එකේ ස්ටුඩන්ට් ලාට උගන්වන යම්කිසි කොටසක් ඕගලන්ට දාන්න. ඒ කියන්නේ ස්ටුඩන්ට් ලාට live අපි උගන්වන ඒ කියන්නේ යම්කිසි කොටසක් ඕගලන්ට දාන්න තීරණය කරා. ඒක මේ වීඩියෝ එකේ අන්තිමට අපි දානවා. එතකොට ඒක බලලා ඔයාලා decide කරන්න මේ course එක ඔයාලට ගැලපෙනවද නැද්ද කියලා. එතකොට අපි මේකෙදි eBay to Z උගන්වනවා. තප්පර ගානක් ඉන්න මම මේ කෑල්ල කොටස දාන්න කලින් eBay advanced product research එක උගන්වනවා. එතකොට import procedure එක A to Z උගන්වනවා. Daraz sales එක උගන්වනවා. මේක A to Z උගන්වනවා. Facebook algorithm එක, YouTube algorithm එක, sales closing එක. දැන් අපි අද දාන්නේ මෙන්න මේ sales closing එකේ අපි කරන කොටස් වලින් යම් කිසි පොඩි කෑල්ලක් මේ වීඩියෝ එක අන්තිමට දානවා. බලන්න ඔයාලට ඉගෙනගෙන මේක බිලියන කෙනෙක් හදන්න පුළුවන් course එකක්. හරිද? ඉතින් ඒක නිසා අනිවාර්යෙන් බලන්න. ඊළඟට viral techniques උගන්වනවා, sales funnel limits උගන්වනවා, email marketing උගන්වනවා, product selection and entrepreneurship උගන්වනවා, Google SEO උගන්වනවා. එතකොට අපි දැනට ඔයාලට දැනට මාකට් එකේ තියෙන eBay course එකට වඩා ලොකු content එකක්. අපි දන්න විදිහට දවස් 3යි 4යි කරා. නමුත් අපි දවස් 8ක් මේ කොටස විතරක් දවස් 8ක් කතා කරනවා පුරා දින 8ක්. ඒතර live යනවා. හරිද? ඒතර මේවා අපි recorded session විදිහට ලබා දෙන්නේ. ඉතින් මේ sales close එකේ පොඩි කොටසක් මම ඔයාලට දාන්නම්. ඉතින් මේ course fee එක ඉතාම අඩු මුදලක්. හරිද? ඉතාම අඩු මුදලක් රුපියල් 15000ක දැනට ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ බැච් එකට. කැමති කට්ටිය ඉක්මනට කනෙක්ට් වෙන්න. මේ සියලුම දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවනි. eBay course එකක් කරන්න බලන් ඉඳපු කට්ටිය ඉන්නවනම් දැනට කරපු කට්ටිය ඉඳියත් ප්‍රශ්නයක් නැහැ. account suspend වෙච්ච කට්ටිය අපි ගොඩ දාලා දෙන්න පුළුවන්. ඉතින් කැමති කට්ටිය කනෙක්ට් වෙන්න. මේ මෙච්චර ගොඩක් ඔයාලට ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. මේ වෙන ක්ලාස් එකකට ගියාම අනිත් එක අපි උගන්වන්නේ ගොඩාක් ඇඩ්වාන්ස් concept. ඒතර ඔයාලට අනිවාර්යෙන් එන්ටර්ප්‍රෙනර් කෙනෙක් කියලා ලොකු ගමනක් යන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ description එකේ බලන්න තව තොරතුරු තියෙනවා. මේක බලලා ඔයාලට කනෙක්ට් නම් 077 445යි 6085ට ඔයා WhatsApp message එකක් දාන්න. WhatsApp message එකක් දාන්න. ඒතර අපිට payment details ඒ හැම දෙයක්ම දාන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟට වැදගත් මේක තමයි implication questions. හරිද? මේක වැදගත් මේක. These questions are meant to make prospect clear the implication that has stemmed from the problem they are facing. ඒ කියන්නේ මේ ඔයාගේ ප්‍රශ්න ටිකෙන් ඔයාට තියෙන implication මොනවද? These questions are මේකත් questions. හරිද? මේ question base වෙන්නේ information you uncovered while asking your problem question. දැන් උදාහරණයක් විදිහට salary එකක් ගන්න කෙනෙක්. එයා කියනවා සමහරට අනේ මට සමහරට සෙනසුරාදාත් වැඩ. මට සෙනසුරාදාත් මේ වැඩට යන්න ඕනේ. මට family එකත් එක්ක ඉන්න time එකක් නැහැ. මට සමහරට 9 වෙනකම් boss ඉන්න කියනවා. එතකොට මට financial freedom මට මාර විදිහට ඕන. හරිද? එතකොට අපි අහනවා මේ implication question කියන අතනින් අපි හදාගත්ත ඒවට අතනින් අපි basis එකක් හදාගත්තානේ. ඒ කියන්නේ මේ ඕන product එකකට එහෙමයි. දැන් මම මේ කියන්නේ crypto එක අපි stock market එක market කරන විදිහ crypto එක හරි. නමුත් ඔයාගේ product එක කොත්තුවක් නම් ඔයාට කොත්තුවට මෙහෙම කරන්න බෑ. මොකද කොත්තුව කියන්නේ මේ පොඩි product එකක්. මම කියන්නේ ලොකු අපි කියමු කාර් එකක් ගන්නවා නම්. හරිද? එහෙම නැත්නම් වෙන මොන හරි එකක් කරනවා නම් මේ මොඩල් එකේ යන්න පුළුවන්. හරිද? එතකොට ඒ කියන්නේ ඕනම ප්‍රොඩක්ට් එකකට මේ මොඩල් එක යූස් කරන්න පුළුවන්. ඒකයි මම කියන්නේ. මම මේ කියන්නේ අපේ ක්ලාස් එක සම්බන්ධ මාකටිංగ్ කරන විදිහ මම මේකෙන් උගන්වන්නේ. ඒකෙනුත් ඔයාලට ක්‍රිප්ටෝ එකේ ඉන්නවා නම් යම් ඉන්කම් එකක් උපය ගන්න පුළුවනි. ඉතින් මම කියන්නේ මේක try කරලා බලන්න. ඔයාගේ ප්‍රොඩක්ට් එකක් දැනට නැත්නම් අපේ ක්ලාස් එක සෙල් කරන්න try කරලා බලන්න. ක්‍රිප්ටෝ ක්ලාස් එක. හරිද? එතකොට ඔයා මේකේ අහන්න ඕනේ දැන් ඔයාට කොච්චර implication question. එතකොට දැන් මෙතනින් අන්කවර් කරගත්තනේ පුජ්‍යලයා මොන වගේ පුජ්‍යලයක්ද කියලා. එතකොට අන්න ඒකෙන් ආපුවට බේස් කරලා අපි අහනවා හරි. ඔයාට දැන් ෆ්‍රී ටයිම් එක කොච්චරක් තියෙනවද මචං ජීවිතේ? ඔයාට ෆැමිලි එකත් එක්ක මාස 3කට ට්‍රිප් එකක් යන්න පුළුවන්ද? එතකොට ඔයා කවදද රිටයර් වෙන්නේ? රිටයර්මන්ට් එකක් දැන් මේ තියෙන ඉන්ෆ්ලේෂන් එකත් එක්ක පාන්ගෙඩියක් 300යි නම් තව අවුරුද්දකින් පාන්ගෙඩියක් 5000ක් එනවා නම් පෙන්ෂන් පඩියෙන් රිටයර් වෙන්න පුළුවන්ද? හරි? ඔයාට එතකොට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක කවදද? එතකොට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් දන්නේ නැත්නම් ඒක කියා දෙන්න පුළුවන්. ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියන්නේ අපි කොහොමද කැපිටල් එකක් හදලා පැසිව් ඉන්කම් එකක් හදලා ජෙනරේට් කරලා ඒකෙන් කොහොමද රිටයර් වෙන්නේ කියලා. මේකේ තියෙන වැදගත්ම පොයින්ට් එක තමයි these questions should make your prospect feel problem is larger. ඒ කියන්නේ මෙයා මේක තමයි වැදගත්ම පොයින්ට්. මම ඒකයි රතු පාටින් highlight කරලා තියෙන්නේ. These questions make problem is larger and more urgent than he or she may. එතකොට දැන් ඔයාට මෙහෙම යනකොට ඔයා කොච්චර වයසට යයිද? ඒ කියන්නේ financial freedom එක ඔයාට ගන්න බැරුව ඔයාට 40ට යයි 50ට යයි. එතකොට ඔයා මොනවද කරන්නේ?
හරි එතකොට කියපු ගමන් දැන් මෙච්චර කාලයක් අපි කියමු ජොබ් එකක් කර කර අපි කියමු සමහර විට සැටිස්ෆැක්ෂන් එකේ ඉඳපු කෙනෙක් නම් හරිද එයාට තේරෙනවා මේ එයාට ෆීල් වෙනවා මේ මම ඉස්සරහා ඉන්න ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එකක් නැතුව මම මේ ගෙවන ජීවිතය මේක මහ ලොකු ප්‍රශ්නයක් මේක පොඩි ප්‍රශ්නයක් නෙමෙයි දැන් එතකොට කවුරුත් මේක ෆ්‍රී YouTube එකකින් ඉගෙන ගන්න උත්සාහ කරන්නේ නැහැ ඇයි මේක ලොකු ප්‍රශ්නයක් මේක ජීවිතේ බරපතල ප්‍රශ්නයක්. දැන් මේක උදාහරණයක් විදිහට මම ඔයාලට තව උදාහරණයක් දෙන්නම්. දැන් මේ කාපට් විකුණන කම්පැනි එකක්. ඒතර ඒගොල්ලන්ගේ කාපට් සේල්ස් අඩු වෙලා තියෙනවා. කාපට් සේල්ස් අඩු වුණාම ඒගොල්ලෝ සාමාන්‍යයෙන් දීලා තියෙන අවුරුද්දකට දැන් මෙන්න මෙහෙම කාපට් විකුණනවා සාමාන්‍යයෙන් කම්පැනි එකක් අවුරුද්දයකට විතර පාරක් විතර කාපට් ගන්නවා. ඒතර ඒගොල්ලෝ කියලා මාස කාපට් ක්ලීනින් කම්පැනි එකක්. හරිද? ඒතර ඒගොල්ලෝ කියලා මේ ඒ කියන්නේ මේ කල්පනාවෙන් අහන් ඉන්නේ හරිද? එතකොට මේ කාපට් ක්ලීනින් කම්පැනි එකෙන් මේගොල්ලෝ සාමාන්‍යයෙන් මේගොල්ලන් යම්කිසි පොඩි සේල් එකක් තමයි තිබිලා තියෙන්නේ. එතකොට මේකට මාකටිං මැනේජර් කෙනෙක් ඇවිල්ලා තිනවා. මෙයා කියලා තියෙනවා මේ ඒ කියන්නේ මේ මෙහෙම කරලා හරියන්නේ නැහැ. ඔයගොල්ලෝගේ මාකටිං සිස්ටම් එක ඒගොල්ලෝ මාකට් කරන්නේ මේ අපේ කාපට් හොඳයි. ඒ කියන්නේ කාපට් මාරු කරගන්න, කාපට් සුද්ධ කරගත්තාම ඔයගලන්ට ඒ කියන්නේ පිරිසුදුව ඉන්න පුළුවන්. එතකොට මේක අනිවාර්යෙන් කරගන්න. ඒ වගේ මේ කාපට් අපි තමයි හොඳටම ක්ලීන් කරන. ඒ වගේ මාකටිං ස්ලෝගන් එකක් තමයි දීලා තියෙන්නේ. ඉතින් අලුතින් ආපු මාකටිං මැනේජර් මොකද කරේ? මෙයා කිව්වා නෑ. මේක හරියන්නේ නෑ. ඔයාලා දෙන්න පැකේජ් එකක් අවුරුද්දට දෙපාරක් කාපට් අනිවාර්යෙන් ක්ලීන් කරගත්තාම මෙන්න මේ වගේ පොඩි ඩිස්කවුන්ට් එකක් අපි දෙනවා. හැබැයි අපේ මාකටිං කැම්පේන් එක තමයි මෙන්න මෙහෙම. කාපට් ක්ලීන් නොකරහම මෙන්න මෙච්චර ප්‍රමාණයක් බැක්ටීරියා වෛරස් වාගේ ගෙදර වාගේ ඔෆිස් එකේ හැදෙන්න පුළුවන්. අන්න ඒකෙන් මෙන්න මේ වගේ ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. කාපට් ක්ලීන් කරගත්තේ නැති වුනහම. හරි? එතකොට ඒවට අපිට එක්සැම්පල් දෙන්න පුළුවන්. මේ කාපට් ක්ලීන් කරලා නැති නිසා බැක්ටීරියා ලෙඩ රෝග වෛරස් හැදිලා මැරිච්ච මිනිස්සුන්ගේ එක්සැම්පල් දෙනවා. දැන් ඉන්ෂුරන්ස් ඒජන්ට් කෙනෙක් ඔයාගාව ආවම කියනවා මැරෙන ක්‍රම 10 ගානක්. ඇයි ඒ කියන්නේ මේ ඔයාගේ ප්‍රොඩක්ට් එක ලයිෆ් ඇන්ඩ් ඩෙත් සිටුේෂන් එකක්. එහෙම නැතුව නිකන් ඔන්නම් අරගෙන මාරු වෙන්න පුළුවන් එකක් නෙමෙයි. දැන් සෙනිමා කෝස් එක ලයිෆ් ඇන්ඩ් ඩෙත්. ඔයාගේ ජීවිතේ ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එක තීරණය කරන කෝස් එක මේක. ඒතර එහෙම කෝස් එකක් කරන්න මිනිස්සෙක් දෙපාරක් හිතන්න අවශ්‍ය නැහැ. ඒතර මේ කාපට් ක්ලීනින් කියන එක නිකන් ජීවිතය සහ මරණය තීරණය කරන එකක්. හරි? දැන් දොස්තරලා ලංකාවේ මාකට් කරගන්න හින්න අපි ඒගොල්ලෝ යම් කිසි ලෙවල් එකකට ඉන්නවා. නමුත් මම කියන්නේ දැන් ඉන්ෂුරන්ස් කාර්යයක් ආවම ඔයගොල්ලෝ කියන්නේ කොහොමද? මේක ඔයාගේ ඔයාව මැරෙන්න පුළුවන් ක්‍රම මෙන්න මේ 50 ගානකට 100 ගානකට 200 ගානක ක්‍රම මිනිස්සු මැරෙන්න පුළුවන් ක්‍රම 10 ගානක් ඔයාට කියයි. එතකොට ඔයාට තේරෙනවා මේක ප්‍රශ්නේ ඔයා හිතාගෙන ඉඳියට වඩා ලොකුයි සහ අර්ජන්ට්. මලොත් එහෙම ඔයාගේ ළමයින්ට හෙට මොකද වෙන්නේ කියලා අහනවා. හරිද? ඒතර ඔන්න ඕකයි. ඒ කියන්නේ ප්‍රොබ්ලම් එක ඔයා හිතන් ඉන්නවට වඩා ලොකුයි කියලා පේන්න ඕන. ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයා විකුණනකොට එතකොට මොකද උනේ? කාපට් එකේ කතන්දර ඉවර කරන්න බැරි වුණා. හරි. මේක මාස අපි කියමු අවුරුද්දට දෙපාරක් කාපට් ක්ලීන් කරන මේකේ අපි කියන්නේ මාකටිං එක වෙනස් කරනවා. මේ කාපට් ක්ලීන් නොකරහම මහා ලොකු ලෙඩ රෝග හැදෙනවා. හරි ඒක ඇත්තක් වෙන්න ඕන බොරුවක් කියන්න බෑ. එimhe ලෙඩ රෝග හැදිලා මැරිච්ච මිනිස්සු ඉන්නවනම් ඒගොල්ලන්ගේ එක්සැම්පල් එක. මොකද වෙලා තියෙන්නේ ඔන්න ඔය විදිහට මේක හෙල්ත් හැසඩ් එකක් කාපට් ක්ලීන් නොකරහම. ඒක ඔන්න ඔය විදිහට ගියන් පස්සේ මේ කම්පැනි සේල්ස් දෙගුණයක් වෙලා තියෙනවා. මේක ලයිෆ් ඇන්ඩ් ඩෙත් සිටුේෂන් එකක් විදිහට මිනිස්සුන්ට පෙනුනන් පස්සේ ඒකේ සේල්ස්. එහෙනම් ඔයාගේ ප්‍රොඩක්ට් එක නිතරම ප්‍රොබ්ලම් එක ඔයා ඒ කියන්නේ ප්‍රොස්පෙක්ට් ඒ කියන්නේ ඔයාගේ පොටෙන්ෂල් කස්ටමර්ට තේරෙන්න ඕනේ. ඔයා දැන් මේක කියනවා නම් එහෙම ඔයාගේ මේ යාළුවාට ප්‍රොමෝට් කරනවා නම් සිනිමා ක්ලාස් එක. එහෙනම් මේ ක්වෙස්චන් එකෙන් ඔයාට තේරෙන්න ඕනේ. ඔයාට දැන් උදාහරණයක් විදිහට අහුවාම හරි ඔයාට දැන් මාස 3ක ට්‍රිප් එකක් යන්න පුළුවන්ද no interruption. ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එකේ තියෙන කෙනෙක්ට යන්න පුළුවන්. එතකොට මේක එයාට තේරෙනවා මේක ලොකු ප්‍රශ්නයක්. මේක බොන්න ඕන ප්‍රශ්නයක්. හරි මේක අනිත් එක අර්ජන්ට් ප්‍රශ්නයක්. දැන් මෙච්චර කාලයක් YouTube එකේ ෆ්‍රී වීඩියෝ හොය ඉඳපු එකෙක් නා මේක තේරිච්ච ගමන් යට තේරෙනවා මේක මහා භයානක ප්‍රශ්නයක්. හරි කාට හරි වැඩ කර කර ස්ලේව් කෙනෙක් වගේ වැඩ කර කර ඉන්නක මේක භයානක ප්‍රශ්නයක්. මේක ලයිෆ් ඇන්ඩ් ඩෙත් සිටුේෂන් එකක්. ලයිෆ් ඇන්ඩ් ඩෙත් සිටුේෂන් එකක්. හරි? ඒතර අන්න ඒක ඉනිෂියලි යා හිතුවට වඩා බරපතල ෆීලින් එකක් යාට දෙන්න ඕනේ. හරිද? ඒතර යන්නේ ඒක තමයි ඉම්ප්ලිකේෂන් පළවෙනිට ප්‍රොබ්ලම් ක්වෙස්චන් වලින් බේසික් හදාගත්ත ඉම්ප්ලිකේෂන් ක්වෙස්චන් වලින් බරපතල ෆීලින් එකක් යාට දුන්නා. හරිද?
ඊළඟට each of above question help frame issue large one of the prospect's mind. ඒ කියන්නේ යාගේ mind එකේ මේක බරපතල දෙයක් විදිහට තැම්පත් වෙනවා. නිකන් සරල ඕන්නම් කරන්න පුළුවන් කෝස් එකක්, ඕන්නම් සල්ලි හම්බ කරන්න පුළුවන් එකක් නෙමෙයි. මේක නොකලොත් හරි මේක නොකලොත් සමහරට ඔයාලට ජීවිත කාලෙටම ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් නොලැබී යන්න පුළුවන්. අපේ ස්ටොක් මාකට් කෝස් එක නොකරොත් ඔයාලට සමහරට ජීවිත කාලෙටම ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් නොලැබී යන්න පුළුවන්. අවුරුදු 60 දී ඔයා කාගේ හරි සේවකයෙක් වෙන්න පුළුවන්. ඔයාගේ පෙන්ෂන් එකේ වටිනාකමෙන් ඔයාලට කෙසෙල් ගෙඩි දෙකක්වත් ගන්න බැරි වෙන්න පුළුවන්. ඇසට් වල ඉන්කම් ඉන්වෙස්ට් කරනවා නොදන්න නිසා ඔයා ස්ටොක් මාකට් කෝස් එක නොකර ඉඳියොත් එහෙම ඇසට් වල ඉන්වෙස්ට් කරන්න ඔයා නොදන්න නිසා සමහරට ඔයා අවුරුදු 60 වෙනකොටත් ඔයාගේ දරුවන්ගෙන් යැපෙන්න වෙන්න පුළුවන්. එතකොට ඒක මහා භයානක ප්‍රශ්නයක්. සරල දෙයක් නෙමෙයි. එතකොට ෆ්‍රී එකේ දේවල් හොයන්නේ නැහැ. හරි. ඇත්තක් නේ බොරුවකුත් නෙමෙයිනේ. එතකොට මේක හෙල්ප් කරනවා මේ ප්‍රොස්පෙක්ට් ගේ හිතේ large විද්‍යාවක් මේක ලොකු දෙයක්. හරිද? Then you transition into final set of questions.